හරියටනේ ඔයාලා මේ අද බලන්න යන්නේ අලුත් වීඩියෝ එකක්. ඒ කියන්නේ termux එකට අපේ termux එකේ තියෙන අපේ programming language ටික ඒ කියන්නේ අපි කලින් වීඩියෝ කළා මේ root කර වීඩියෝ බලන්න. ඒ වගේ අපේ තියෙන අකුරු සෙට් එක නැතුව දැන් අපේ නම් ඇවිල්ලා තියෙනවා ලස්සන S2කුත් එක්ක. හරි. එහෙනම් ඉතින් මේක තමයි අද මේ වීඩියෝ එක කතා කරන්නේ. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට යමු. Black Hacker Teem. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a Black Hacker Team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. හරියලුනේ මම මුලින්ම ගහනවා PKG update එක. PKG update එක ගහලා ඊට පස්සේ PKG upgrade එකත් ගහනවා. මම මේක ගැන කියලා දෙන්නේ මේ කලින් වීඩියෝ එකේ. ඔයගොල්ලෝ කියලා බලන්න. හරිද? ඔන්න මම PKG update එක PKG upgrade එක type කරගත්තා. ඔන්න මේක enter කරනවා. හරි? අපිට tools එක run කරද්දී අපිට අනිවාර්යෙන් PKG update එක upgrade එක වැදගත්. හරි මොකද කිව්වොත් මේකේ තියෙන පැකේජ් එක packages update වෙන්නත් ඕනේ ඒ වගේම upgrade වෙන්නත් ඕනේ. හරිද? ඔයගොල්ලෝ thumbnail එකේ දකින්න නැතිනේ මේ තියෙනවා S2ක් වගේ banner එක. ඒකට කියන්නේ evilbox banner කියලා. හරි? අපි evilbox banner එක තමයි අපි හදන්න යන්නේ. හරිද? ඔන්න මගේ PKG එක update වෙලා upgrade වෙනවා. හරි? මේක අනිවාර්යයෙන් මේක ඔයගොල්ලෝ දිනපතා කරත් කමක් නැහැ. හරි? දැන් ඉතින් මගේ මෙතන අහනවා මේක do you want to continue කියලා. ඒ කියන්නේ මේක මම continue කරන්නද කියලාද මේ අහන්නේ. හරි? මේක ඔයා continue කරනවද කියලා අහන්නේ. ඉතින් මම මේක yes දීලා මම කියනවා කමන්නේ මේක continue කරන්න කියලා. හරි? හරි. ඔන්න continue වුණා. මේ tool එක run කරලා අපිට Python උත් ඕනේ. හරිද? කියන්නේ Python program එක ඕනේ. Python එකේ මම ඉස්සර වීඩියෝ එකක් ගේන්න දැන්ට බලන්න. හරිද? ඔයගලන්ට පේන නැති මේ මගේ වීඩියෝ එකේ දෙපැත්තේ තියෙනවා මගේ කලින් ගහපු වීඩියෝස්. හරිද? ඒ කලින් ගහපු වීඩියෝස් ගිහලා බලන්න. හරිද? හරිද? ඔන්න මම Python කියලා search කරලා ඔන්න මම enter කරා. හරි? ඔන්න Python install වෙනවා. දැන් මෙතනින් අහනවා එකෙත් තමයි do you want to continue කියලා. හරි. මම මේක continue කර කියනවා. හරි? වයි දුන්නා yes කරා. මාර්ගය දෙන්න දෙන්න මාර ලේසි. ඔන්න ඉතින් මගේ Python එක අපි මගේ termux එකට install වෙනවා. හරි? මේක ටිකක් වෙලා යනවා. හරි? මම වීඩියෝ චුට්ටක් නතර කරනවා. මේ අන්න මගේ termux එකේ Python install ඉවරයි. හරිද? මේ settings skill දිනවනේ. මේ settings skill කියන්නේ Python settings මගේ phone එකට install කරන කියන එක. හරිද? PKG කියන්නේ package. හරිද? pip කියන්නේ pip install ගැන මම කියලා දෙනවා. හරිද?
දැනට පොඩි කොටසක් කියලා දෙනවා. අපි ඒව ගැන අපි වෙනම වීඩියෝ වල කතා කරමු. හරි වෙනම වීඩියෝ එකක් කතා කරමු. අනිවාර්යයෙන් වීඩියෝ එකක් ගියරකට. හරි යාළුවනි ඊට පස්සේ මම මේකට pip install termux-banner කියලා මම සර්ච් කරනවා. මේ එන්ටර් කරනවා. pip install pip install termux termux හරි banner banner මේකට චුට්ටක් වෙලා යනවා. හරි හරි අපේ එකට termux banner එක install වුණා. pip install ඒ කියන්නේ pip file එක pip termux banner එක install වුණා. හරි search කරනවා banner කියලා banner banner ඒ කියන්නේ දැන් මේ අපි pip install කරපු banner එක අපේ termux එකට install වෙලා තියෙනවද කියලා බලන්න මම මේක banner එක search කරනවා. හරි ඔන්න banner එක දැන් install වුණේ. හරිද? ඔයගේ double install වෙනවල් තියෙනවා. හරි ඒව ගණන් ගන්න එපා. කියන්නේ පොඩි errors අරම්ම නම් සාමාන්‍යයෙන් install වුණ ඒ කියන්නේ අඩුවෙන් වගේ file එක install වුණා නම් ඒ ඉඳ මේ වගේ install වුණා නම් අපිට නැවත පොඩි install එක දෙනවා. හරිද? ඔන්න ඔයගොල්ලන්ට දැන් පේනදී මගේ එකට banner එක install වුණා. හරි අපි search කරලා අපි banner file එක අපි install කරලා banner එක install කරේ නැහැ නේ. අපි දැන් තමයි banner එක install කරලා ඉවරුනේ. හරි යාළුවනේ අපි මේ වගේ තැනකට ආවන් පස්සේ අපිට තියෙන්නේ evilbox කියලා search කරන්න enter කරන්න. හරි ඒ කියන්නේ අපි evilbox කියන එකේ යට තියෙනවා add name inbox with කියලා. හරි ඉතින් මම නමක්නේ ඇඩ් කරන්න යන්නේ. කියන්නේ නමක්නේ දෙන්න යන්නේ. ඒ හින්දා inbox in with කියන එක මම copy කරලා මෙතනට දෙනවා. හරි දීලා enter කරනවා. enter කරලා පස්සේ අපිට මේව නමක් දෙන්න වෙනවා. ඉතින් මම මේකට දෙනවා මගේ නම දෙනවා black hacker කියලා. මේකේ නම ලියලා කියන්නේ black hacker කියලා ලිව්වොත් black කියලා එකක් තනියෙන් ලියන්න ඕනේ. හරි අනිත් එක අපි පල්ලෙහාටම ගෙනියන්න ඕනේ. හරිද? පල්ලෙහාටම ගෙනියලා අපි මෙතනටයි ගන්න. හරි අර ඊට පස්සේ 𝗪𝗔𝗖𝗞 black hacker කියලා සර්ච් කරා. ඔන්න මම enter දුන්නා. enter දුන්නා පස්සේ ඔයගොල්ලන්ගේ ස්ක්‍රීන් එක මෙන්න මේ ක්ලියර් වුණා වගේ තියෙයි. ඒ කියන්නේ අපි ක්ලියර් කමාන්ඩ් එක දීලා ක්ලියර් වුණා වගේ පෙන්නයි. හරි ඊට පස්සේ තියෙන්නේ ඔයගොල්ලන්ට මම කියලා දෙන new season open කරන විදිය. ඒක බලලා නැත්තම් ඔයගොල්ලන්ගේ ඩිස්ප්ලේ එකේ පේන ඇති මගේ කලින් කරපු වීඩියෝස් ඒවා ගිහිල්ලා බලන්න අනිවාර්යෙන්. ඒ වීඩියෝ මේවට වැදගත් වෙනවා. ඒව දන්නේ නැත්තම් මේ වීඩියෝ එක බලලා වැඩක් නැහැ. ඒ හින්දා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකත් බලලා ඒ වීඩියෝස් ටිකත් අනිවාර්යයෙන්ම බලන්න. එතකොට ඔයාලට සුපිරි තරකට එන්න පුළුවන්. හරි ඔන්න මම new season එක open කරපස්සේ ඔයගොල්ලන්ට පේන ඇති ඔන්න evilbox
banner එක ඇවිල්ලා තියෙනවා. හරිද? මේ විල banner එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ හරි. ඔන්න ලස්සනට අපි එවිල්ලා banner එක ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා. අපි එවිල්ලා banner එක මේ ගානට ස්ක්‍රීන් එක දාත්තොත් හොඳටම ඇති. හරි? හොඳ ප්‍රමාණවත්. ඒ කියන්නේ ඔයගලන්ට මම සාමාන්‍ය ඉතින් ඔයගලන්ට ලොකු සයිස් එකකට පෙන්නන මේ අකුරු ටයිප් කරේ නැත්නම් මේ අකුරු ටයිප් කරලා ඔයගලන්ට පේන්නේ නැහැ. හරිද? එහෙනම් ඉතින් අනිවාර්යයෙන් අපි ඊළඟ වීඩියෝ එකේ හමු වෙමු. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. වාදයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අනිවාර්යයෙන් ඒ දෙකටම වා කැමති නම් අනිවාර්යයෙන් මේක subscribe කරන්න අපේ channel එක. ඒ වගේම ඔයාලට මේ videos දෙන්න ගන්න ඕන නම් notification all කරලා තියා ගන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්න. මම black hacker team එකෙන් leader real black එක.